අද අපි මේ විග්‍රහෙන් කතා කරන්න සූදානම් වෙන්නේ අපේ රටේ ඉතිහාසයේ ගොඩක් සිත් ගන්නාසුළු පැතිකඩක් ගන්න. ඒ තමයි ලන්දේසි සහ බ්‍රිතාන්‍ය යටත් විජිත පාලනය යටතේ ශ්‍රී ලංකාවේ අධ්‍යාපන පද්ධතියේ මූලික පරිපාලන ව්‍යුහයන් හැඩගැසුණු ආකාරය. ඇත්තටම මේ මූලාශ්‍රය දිහා බලද්දී අපිට තේරෙන්න ලොකුම දේ තමයි අදටත් අපි දකින සමහර අධ්‍යාපන රාමු සහ පරිපාලන සංකල්පවල මුල් විහිදිලා තියෙන්නේ මේ ඈත යටත් විජිත යුගයට කියන එක. ඉතින් මේක නිකම් ඉතිහාස කතාවක් නෙවෙයි සම්පූර්ණ පද්ධතියක්ම කාලයත් එක්ක කොහොමද පරිණාමය වුනේ කියන එක තේරුම් ගැනීමක්. මේ ගමනේදී අපි ප්‍රධාන අධ්‍යයන පහක් ඔස්සේ කතා කරනවා. මුලින්ම ලන්දේසි මිෂනාරි අධ්‍යාපන ක්‍රමය, ඊට පස්සේ ඒකේ පරිපාලනය සහ අධීක්ෂණය, විශේෂිත පාසල් සහ සුබසාධානය, අනිවාර්ය අධ්‍යාපන නීති සහ අවසාන වශයෙන් මුල් කාලීන බ්‍රිතාන්‍ය ප්‍රතිසංස්කරණ ගැන අපි විමසා බලමු. හරි. අපි මුලින්ම අවධානය යොමු කරමු ලන්දේසි මිෂනාරි අධ්‍යාපන ක්‍රමය දෙසට. ලන්දේසින් ලංකාවට ආවට පස්සේ Tamanගේ පාලනය ස්ථාවර කරගන්න අධ්‍යාපනය කියන දේ බොහොම ප්‍රබල ආයුධයක් විදියට පාවිච්චි කළා. මේ ක්‍රමය හැඳින්වුනේ මිෂනාරි අධ්‍යාපන ක්‍රමය කියලායි. මේ අරමුණ වෙනුවෙන් වුන් ගොඩනැගපු ප්‍රධානම ආයතනික ව්‍යුහය තමයි පැරිස් පාසල්. එහෙම නැත්නම් පැරිස් ස්කූල්ස් කියන්නේ. මේ පැරිස් පාසල් තමයි මුළු ලන්දේසි අධ්‍යාපන ක්‍රමයේම පදනම උනේ. සෑම ප්‍රදේශයක්ම කේන්ද්‍ර කරගෙන මේවා ඉතාමත් සැලසුම් සාගතව ව්‍යාප්ත කරලා තිබුණා. මේකදී එයාලා පාවිච්චි කරපු අපූර්ව උපක්‍රමයක් තිබුණා. මේ යටත් විජිත පද්ධතිය අපේ සාමාන්‍ය සමාජයට සමීප කරන්න පාලකීන් ගත්ත උත්සාහය ඇත්තටම පුදුම සහගතයි. පැරිස් පාසල් වල හිටපු මුල් ගුරුවරයාට උන් පාවිච්චි කළේ දේශීය ගෞරව නාම. මූලාශ්‍රවලට අනුග මේ මුල් ගුරුවරයාව හැඳින්නුවේ රාලහාමි. එහෙමත් නැත්නම් පල්ලියේ ගුරුනාංශ කියලා. බැලු බැලමට මේක යටත් විජිත පද්ධතියක් වුණත් මෙන්න මේ වගේ දේශීය වචන පාවිච්චි කරලා මිනිස්සුන්ගේ හිතේ යම්කිසි පිළිගැනීමක් ඇති කරන්න ඕන් කොච්චර සූක්ෂම වුණාද කියන එක මේකෙන් හොඳටම පැහැදිලි වෙනවා. එතකොට මේ පන්ති කාමර ඇතුලේ දෛනිකව ඉගෙනවීම කැලේ කොහොමද? මේ ගැන හොයලා බලද්දී අපිට හම්බෙන සුවිශේෂීම කරුණ තමයි ඌන්ගේ බෝධන ක්‍රමවේදය. ලන්දේසීන් ඉගෙනවීම සඳහා මූලිකවම යොදා ගත්තේ ප්‍රශ්නෝත්තර ක්‍රමය. ඒ කියන්නේ ගුරුවරයා ප්‍රශ්නයක් අහනවා සිසුම් ඒකට නිශ්චිත පිළිතුරක් දෙනවා. ඇත්තටම කිව්වොත් මේක හරියට නිකම්ම කටපාඩම් කිරීම මත පදනම් වෙච්ච ළමයින්ගෙන් දැඩි විනයක් වගේම දැඩි කීකරුකමක් බලාපොරොත්තු වෙච්ච ක්‍රමවේදයක්. ඉතින් පන්ති කාමරයක් ඇතුලේ වැඩ කටයුතු සිද්ධ වුණේ ඔය විදිහට නම් අපි ඊළඟට කල්පනා කරන්න ඕන වැදගත්ම ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි මුළු දිවයින පුරාම විසිරීලා තිබුණු මේ දැවැන්ත පැරිස් පාසල් ජාලය එකම රාමුවක් යටතේ නිසි විදිහට පාලනය කළේ, ඒ වගේම අධික්ෂේපණ කළේ කවුද කියන එක. ඒකට උත්තරය තියෙන්නේ අපේ දෙවනි අධ්‍යයනයේ. ඒ තමයි පරිපාලනය සහ අධීක්ෂණය. ඕනෑම සාර්ථක ආයතනික ව්‍යුහයකට ශක්තිමත් මූලස්ථානයක් වගේම හොඳ අධීක්ෂණ මණ්ඩලයක් තියෙන්නම ඕනෑනේ. ලන්දේසීන්ගේ මේ අධ්‍යාපන සැලැස්මත් ඒකට කදිම උදාහරණයක්. මේ පරිපාලන ව්‍යුහය දිහා බලද්දී ප්‍රධාන ආයතන දෙකක් ගැන මූලාශ්‍රවල සඳහන් වෙනවා. පළවෙනි එක තමයි මුළු පාසල් පරිපාලනයේම ප්‍රධාන මූලස්ථානය වුණු පාසල් මඩුල්ල. සම්පූර්ණ සැලසුම් හැදුනේ මෙතනින්. ඊට පස්සේ මේ ක්‍රියාත්මක වෙන වැඩකටයුතු නිරන්තරයෙන්ම හොයලා බලන්න, එවන් තත්ත්වයන් අධීක්ෂණය කරන්න වෙනමම ආයතනයක් පිහිටුවා. ඒක හැඳින්වුනේ ස්කෝලකල් කමිසම කියලා. මේක හරියටම අද කාලේ තියෙන අධ්‍යාපන මාත්‍යාංශය සහ පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව වගේ ක්‍රමවේදයක ආරම්භක අවස්ථාවක් කිව්වොත් නිවැරදි. මේ ස්කොලාකල් කොමිෂන් එක කොච්චර ලොකු බලයක් තිබුණාද කියන එක තේරුම් ගන්න මේ කරුණු ගොඩක් වැදගත්. ඇත්තටම මේක හරිම පුදුමසහගතයි. මේ අධීක්ෂණ කමිටුවේ, ඒ කියන්නේ ස්කොලාකල් කොමිෂනේ සභාපති විදියට කටයුතු කළේ වෙන කවුරුවත් නෙවෙයි, දිසාවේවරයා. දිසාවේවරයා කියන්නේ ඒ කාලේ හිටපු ප්‍රබලතම ප්‍රාදේශීය පරිපාලන සහ දේශපාලන නායකයෙක්නේ. මේකෙන් අපිට පැහැදිලි වෙනවා අධ්‍යාපනය සහ ප්‍රාදේශීය දේශපාලන බලය අතර කතරම් සුජු සම්බන්ධයක් ඒ කාලේ ඉඳලම තිබුණාද කියන එක. අධ්‍යාපනය පාලනය කිරීම කියන්නේ බලය පවත්වාගෙන යාමේ අත්‍යවශ්‍යම අංගයක් විදිහටයි යොම් දෙක්කේ. දැන් අපි හැරමු අපේ තුන්වැනි මාතෘකාවට. ඒ තමයි විශේෂිත පාසල් සහ සුබසාධනය. සාමාන්‍ය පාසල් වලට අමතරව සමාජයේ තියෙන විශේෂිත අවශ්‍යතා හඳුනාගෙන ඒවටත් ලන්දේසි පාලකින් ආයතනික විසඳුම් ගෙනල්ලා තිබුණා. ප්‍රධාන වශයෙන් ආයතන තුනක් අපිට හඳුනා ගන්න පුළුවන්. පළවෙනි එක තමයි මව්පියන් අහිමි දරුවන් වෙනුවෙන් ආරම්භ කරපු විස්කමීර් කියන අනද්දරු පාසල්. දෙවැනියට ආර්ථික දුෂ්කරතා තියෙන දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් අරමෙන් හයිස් කියන නමින් දිලිඳි පාසල් ආරම්භ කළා. ඒ වගේම මේ හැම පාසලකටම උගන්වන්න පුහුණු ගුරුවරු බිහි කිරීමත් අත්‍යවශ්‍ය කරුණක් වුණානේ. අන්න ඒකට විසඳුමක් විදිහට ගුරු පුහුණුව ලබා දෙන්න ඕම් සෙමිනේරිය ආරම්භ කළා.
පද්ධතියක් විදිහට උන් මේ දේවල් කොච්චර දුරදිග බලලා සැලසුම් සාගතව කළාද කියන එක මේ ආයතන වලින් අපිට හොඳටම පැහැදිලි වෙනවා. හතරවෙනි අධ්‍යාර විදිහට අපි බලමු එදා ක්‍රියාත්මක වුණු අනිවාර්ය අධ්‍යාපන නීති සහ වයස සීමාවන් ගැන. ආයතන හැදුවාට විතරක් මදි ඒවට දරුවන්ව යොමු කරන්නත් එපයි. ඒ නිසා යටත් විජිත පාලකයන් දරුවන්ව පාසල් යැවීම නීතියෙන්ම අනිවාර්ය කළා. හැබැයි මෙතනදී ඒ කාලේ තිබුණු සමාජ ආකල්ප ගැන අපිට කදිම අවබෝධයක් ගන්න පුළුවන් අපූර්ව නීතියක් ක්‍රියාත්මක වෙලා කියනවා. ඒ තමයි ලන්දේසි පාලන සමයේදී පිරිමි දරුවන්ට වයස අවුරුදු 15 වෙනකම්ම පාසල් අධ්‍යාපනය අනිවාර්ය කර තිබුණා. හැබැයි ගැහැණු දරුවන්ට අනිවාර්ය වුණේ වයස අවුරුදු 10 වෙනකම් විතරයි. මේකෙන් අපිට පැහැදිලිවම පේනවා එදා සමාජයේ ස්ත්‍රී පුරුෂ භාවය මත පුද්ගලයෙකුගෙන් බලාපොරොත්තු වුණු සමාජීය කාර්යභාරයේ කොයිතරම් ලොකු පරතරයක් තිබුණාද කියන එක. අවසාන අධීරයටතේ අපි අවධානය යොමු කරන්නේ බ්‍රිතාන්‍ය ප්‍රතිසංස්කරණ සහ මුල්කාලීන වෙනස්කම් ගැනයි. කාලයත් එක්ක ලංකාවේ පාලන බලය බ්‍රිතාන්‍යයන් අතරපත් වුණාට පස්සේ අර ලන්දේසීන් දාලා තිබුණු අත්තිවාර මුඩම ඔවුන් තමන්ගේ නව පද්ධතිය ගොඩනගන්න පටන් ගත්තා. මුල් කාලීන බ්‍රිතාන්‍ය යුගයේදී මේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් ලොකු පෙරලියක් කරපු පුරෝගාමී ආණ්ඩුකාරවරයෙක් තමයි ෆ්‍රෙඩරික් නෝත් කියන්නේ. කොළඹ ඇකඩමිය ආරම්භ කිරීම ඔහුගේ සුවිශේෂීම පියවරක් විදිහට සලකන්න පුළුවන්. ඊට පස්සේ 1834 වර්ෂයේදී අපේ රටේ අධ්‍යාපන ශාස්ත්‍රයේ ලොකු හැරවුම් ලක්ෂයක් සනිටුහන් කරමින් නව පාසල් කොමිසම පිහිටුවා. බ්‍රිතාන්‍ය අධ්‍යාපන ව්‍යුහය ලංකාවේ ඇතුලේ මුල් බැස ගන්න ප්‍රධානම පියවර උනේ මේකයි. ඉතින් අද අපේ මේ විග්‍රහය අවසන් කරන්න කලින් අපි කවුරුත් ටිකක් ගැඹුරින් හිතලා බලන්න ඕන වැදගත් ප්‍රශ්නයක් තියෙනවා. ලන්දේසින් ගෙනාපු ස්කොලාක කොමිසම වෙන්න පුළුවන්. එවත් නැත්නම් බ්‍රිතාන්‍යයන් ගෙනාපු 1834 පාසල් කොමිසම වෙන්න පුළුවන්. මේ මුල් කාලේන යටත් විජිත පරිපාලන අත්තිවාරම් වර්තමාන ශ්‍රී ලංකාවේ තියෙන අපේ නවීන අධ්‍යාපන පරිපාලන ව්‍යුහයන්ට අදටත් යම්කිසි ආකාරයකින් බලපෑමක් කරනවද? අපේ අධ්‍යාපන පද්ධති ඉතිහාසය නිවැරදිව තේරුම් ගැනීම අනාගතය වෙනුවෙන් සැලසුම හදද්දී මේ තරම වැදගත් වෙන්නේ අන්නේ නිසයි. අපි ඊළඟ විග්‍රහයේ නැවත හමු වෙනතුරු මේ ගැන තවදුරටත් කල්පනා කරලා බලන්න මේක අපිට කදිම ආරම්භයක් වේවි.